වෙල්කම් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SLTech Community YouTube channel එකකින් ගේන තවත් brand new episode එකකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මේ වීඩියෝ එක බලන ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් එහෙනම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා bell icon එක all දාලා තියාගන්න. මොකද අපි අලුතින් වීඩියෝ එකක් ගෙනාපු ගමන් notification එක කරා ඔයා දැනුවත් වීමක් සිදු වෙනවා. එහෙනම් වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. It's been a while since I've seen your face. How you been? I'll admit I really miss this place. Just so you know you haven't been replaced, 'cause I still think of you now like nothing has changed. And we just ඔන්න යාළුවනේ අද මම ඔයාලට ගෙනාවේ මොබයිල් යූස් කරන අය Google Play Store එකෙන් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් එඩිටින් ඇප්ලිකේෂන් එකක් ගැන. ඔයා දැනටම YouTube channel එකක් කරගෙන යන කෙනෙක්ද? නැත්නම් YouTube channel එකක් පටන් ගන්න ඉන්න කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. අපි බලමු මොකක්ද මේ ඇප්ලිකේෂන් එක කියලා. ඒ ඇප්ලිකේෂන් එක තමයි Pixellab කියන්නේ. ඔයාලට මේ නම මේ ඇප්ලිකේෂන් එකේ නම හුරු පුරුදුද? නැත්නම් අහලවත් නැද්ද? අද ඉඳන් මේ content creators ලට YouTube thumbnail, banners, logo ඕනම එකක් මේ ඇප්ලිකේෂන් එක හරහා සාදා ගැනීමේ හැකියාව නැත්නම් edit කර ගැනීමේ හැකියාව තියෙනවා. මම අද ඔයාලට මේ ඇප්ලිකේෂන් එකේ mainly වැදගත් වෙන text ටිකක් කියලා දෙන්නම්. මේකේ වැඩ කරන්න අනිවාර්යෙන් ඔයාලට ඕන වෙනවා කලාත්මක හැකියාව. මේ ඇප් එකේ වැඩ කරන එක හරිම ලේසියි. මේ ඇප්ලිකේෂන් එකේ ඔයාලට වැඩ කිරීමට අවශ්‍ය වෙන්නේ කලාත්මක හැකියාව විතරයි. අපි බලමු මේ ඇප්ලිකේෂන් එක කොහොමද ඔයාගේ මොබයිල් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඔයා යන්න ඔයාගේ Play Store එකට ගිහින් search bar එකේ Pixellab කියලා search කරගන්න. එතකොට උඩින්ම එනවා Pixellab කියලා. ඒකට ක්ලික් කරලා යන්න. ගියාට පස්සේ බලා ගන්න පුළුවන් නිල් පාට logo එකක් P අකුර තියෙන logo එකක් එක්ක ඇප්ලිකේෂන් එක ඇවිල්ලා තියෙනවා. මම මේක කලින් ඉන්ස්ටෝල් කරගෙන තියෙන ඉඳන් මම ආයෙ ඉන්ස්ටෝල් කරගන්න යන්නේ නැහැ. ඔයා මේක ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ මම මෙතනින් ඕපන් දාලා මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඇප්ලිකේෂන් එක ඕපන් වුණාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයා මේක ඔයාට ඕන වෙන්නේ YouTube thumbnail එකක් හදන්නද? ඔයාට ඕන වෙන්නේ YouTube banner එකක් හදන්නද? නැත්නම් YouTube blog එකක් හදන්න ඕනේ කියන එක ඔයා කලින්ම තීරණය කරලා ඉන්න. මොකද මේ ඇප්ලිකේෂන් එකේ ඒ දේවල් වලට වෙනම කස්ටමයිස් edits හදාගෙන තමයි edit කරන එක පටන් ගන්න ඕනේ. අපි බලමු ඉස්සෙල්ලා මේ ටෙස්ට් කියන එක අපි අයින් කරන් ඉමු. මෙන්න මෙතන තියෙනවා bin එක icon එකට ක්ලික් කරාට පස්සේ මෙතන okay දෙන්න. එතකොට මේ ටෙස්ට් එක ඔටෝම ඩිලීට් වෙනවා. මෙතන තියෙනවා ඉහළ කෙරවලේ ඩොට් තුනක icon එකක්. ඒකට ගියට පස්සේ බලා ගන්න පුළුවන් image size කියලා. ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ ඔයාට ඕන image size එක තෝරගන්න එක. එතන මේ custom කියන එක දෙන උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා එක එක contents ටිකක්. ඒකේ තියෙනවා බලා ගන්න පුළුවන් YouTube channel banner, YouTube thumbnail, Facebook cover art, Google plus cover photo කියලා. මේකේ ඔයාට කැමති එක ඔයා සිලෙක්ට් කරගන්න. ඔයා හදන්න යන්නේ YouTube channel banner එකක්ද නැත්නම් YouTube thumbnail එකක්ද කියලා. මම මේක දැනට ඔයාලට පෙන්වන්න YouTube thumbnail එකක් edit කරන විදිහ මම පෙන්වන්නම්. ඊට පස්සේ මේක මේ YouTube thumbnail කියලා දීලා එතන okay දෙනවා. දුන්නාට පස්සේ බලා ගන්න පුළුවන් මේක කස්ටමයිස් වෙලා ඇවිල්ලා තියෙනවා අපිට YouTube thumbnail එක size එකට. ඊට පස්සේ අපි මේකට ඔයා මේකට ෆොටෝ එකක් එහෙම ඇඩ් කරගන්නවා නම් මෙතන තියෙනවා සදාස්ත්‍රාකාර හැඩයක්. ඒකේ මෙතන තියෙන බලා ගන්න පුළුවන් import කියලා තියෙනවා උඩ. මෙන්න මේක උඩ එකපාර ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා යනවා ඔයාගේ gallery එකට. gallery එකෙන් ගිහිල්ලා ඔයාට කැමති ෆොටෝ එකක් මෙතනින් select කරලා දෙන්න. මම මේක මගේ channel එකේ ෆොටෝ එක දෙනවා. මෙන්න මේ වගේ ඔයාට ඕන විදිහට මේක ප්‍රමාණය තෝරලා ඔයාට ඕන මේක circle හැඩයට නම් circle හැඩය තෝරගන්න පුළුවන්. ඒ විදිහට තෝරලා මේකට ෆොටෝ එක import කරගෙන ඔයාගේ මේ edit කරන වැඩේ ආරම්භ කරන්න පුළුවන්. ඔයාට මේක background color එක වෙනස් කරන්න ඕන නම් ඒකත් පුළුවන් වෙනස් කරන්න. color එකට ගිහිල්ලා මෙතන තියෙනවා ත්‍රිකෝණාකාර හැඩ දෙකක්. ඒකේ ගිහිල්ලා color එකට යන්න. color එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් gradients කියලා තියෙනවා මෙතන mix colors ටිකක්. නැත්නම් ඔයාලට වෙනම
තනි කලර් එකක් දාගන්න පුළුවන් නම් මෙතනින් දාගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් කලර් එකට. ඔයාලට කැමති කලර් එකක් සිලෙක්ට් කරගන්න. මම දැනට මේ කලර් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මේ ෂඩාශ්‍රාකාර හැඩයෙන් අපිට එක එක ෂේප්ස් මේකට දාගන්න පුළුවන්. ඒ කියන්නේ හැඩතල. ඔයාලට කැමති හැඩතලේ දැන් මෙතන ෂේප්ස් කියන එක තීරුවට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් වැටෙනවා. එතකොට මෙතන බලා ගන්න පුළුවන් සමචතුරාකාර හැඩයක් එක්ක දීලා තියෙනවා පොඩි සිලෙක්ට් කරන්න තැන. මෙන්න මේක සිලෙක්ට් කරලා පස්සේ අපිට ඕන ෂේප්ස් එක තෝරගන්න පුළුවන්. ඔයාලට ඕනේ සමචතුරාකාර හැඩයක් නම් වෘත්තාකාර හැඩයක් නම් මේකෙන් තෝරගන්න පුළුවන්. මම මේක දැන්ට වෘත්තාකාර හැඩය තෝරගන්නවා. මේක අපිට ලොකු පොඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක දැන් අපිට ස්ට්‍රෝක් වෙයිට් එක පෙන්වන්නේ නැහැ. ඒක අපි මේක වැඩි කරගත්තට පස්සේ ඒක බලා ගන්න පුළුවන්. වෙයිට් එක වැඩි වෙන්න අපිට පෙන්වනවා ඒක. එතනින් ඒක ඔයාට ඕන ප්‍රමාණයට වැඩි කරගන්න. ඊට පස්සේ මේකේ කලර් එක දෙන්න ඕන නම් ඒ ස්ට්‍රෝක් එකේ කලර් එක මෙතනින් දෙන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් ඕන ප්‍රමාණයට වාගේ සෙටින්ග්ස් ටික හදාගෙන මේක හරි ලකුණ දෙන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේක වාගේ YouTube thumbnail කියන post එකට add වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාට මේකට කැමති ෆොටෝස් ඇඩ් කරන්න. from gallery කියලා තියෙනවා. ඒකින් ගිහිල්ලා වුණත් ඔයාලට ෆොටෝ එකක් import කරගන්න පුළුවන්. මම දැනට මෙන්න මේ post එක දෙනවා ඒකට දීලා අපිට ඕන ප්‍රමාණයට මෙන්න මේක select කරගෙන මෙතන done දුන්නාට පස්සේ මේ ෆොටෝ එක මේකේ background එකට add වෙලා තියෙනවා. මේ from gallery කියලා කියන දෙන එකකින් ඔයාලට පුළුවන් මේකේ background එක ආයෙ වෙනස් කරගන්න. image කියන එකකින් කියලා දුන්නොත් එහෙම මේකට කැමති ෆොටෝ එකක් ඔයාලට import කරගන්න පුළුවන්. ඒක background එකට add වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට මේ post එකේ ඔයාලට කැමති දෙයක් අඳින්න පුළුවන්. අඳින්න විතරක් නෙමෙයි erase කරන්න උනත් පුළුවන්.
ඔයාලට කැමති දෙයක් වගේ ආසනක් වගේ වෙන යොදනවා නම් ඒකත් මේ පෙන්සිල් එක භාවිතයෙන් කරගන්න පුළුවන්. මම මේක කරන්න යන්නේ නැහැ. මේ ඇප්ලිකේෂන් එකේ මේන්ලි තියෙන ටැග්ස් වලින් මෙච්චරයි ඔයාලට කියලා දෙන්න පුළුවන්. ඔයාලා පොඩ්ඩක් මේ ඇප්ලිකේෂන් එක ඕපන් ඉන්ස්ටෝල් කරගෙන ඔයා පොඩ්ඩක් බලන්න. ලොකු සංකීර්ණ දෙයක් මේ ඇප්ලිකේෂන් එකේ නෑ. ඔයාලා සාමාන්‍ය එදිනෙදා යූස් කරන එඩිටිංగ్ සොෆ්ට්වෙයාර්, ඒ කියන්නේ ෆොටෝස් එඩිට් කරන්න ඔයාලා ගන්නවා වගේම ඒ සොෆ්ට්වෙයාර් වල වගේම මේ ඇප්ලිකේෂන් වල වගේම තමයි මේකෙත් පොඩි පොඩි ට්‍රික්ස් ටිකක් තියෙන්නේ. ඔයා පොඩ්ඩක් මේ ඇප්ලිකේෂන් ඉන්ස්ටෝල් කරන් බලන්න. මම හිතනවා මේක අද ගෙනපු වීඩියෝ එකකින් ගෙනපු ඇප්ලිකේෂන් එක content creators ලාට, ඒ කියන්නේ අලුතින් YouTube channel එක පටන් ගන්න ඉන්න අයටත් YouTube channel එක පටන්ගෙන කරගෙන යන අයටත් thumbnail, banner, logo වගේ ඒවා edit කරන්න හදාගන්න තමන් විසින්ම හදාගන්න මේ ඇප්ලිකේෂන් එක ගොඩක් උපකාරී වෙයි කියලා. ඉතින් මම අද ගෙනපු වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවනම් subscribe කරන්න, අනිත් අයටත් බලන්න share කරන්න, comment කරන්න. ඉතින් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හමුවන බලාපොරොත්තු වෙමින් මම ඔබෙන් සමු ගන්නම්. ඔබට සුබ දවසක්.